වෙලාව හරියටම රෑ 9:21යි. මං හිතුවා අද ඔයාගෙන් ප්‍රශ්නයක් අහන්න. ඔයා උත්තර දෙනවද ඉතින් ඒකට? ඔයා හිතන්න ආදරේ පොරවගෙන කෙනෙක් ඔයා ළඟට එනවා. ඉතින් ඒ වෙලේට ඔයා මොකද කරන්නේ? ඒ ආදරේ පොරවගෙන එන කෙනාට ඔයා ආදරේ ප්‍රකාශ කරනවද? එතන මම හිටියා නම් එයා ආදරේ ප්‍රකාශ කරන එක මං සතුටින් බාර ගන්නවා. මොකද එයා වගේ කෙනෙක් මට නම් හම්බෙන්නේ නෑ. එයා තමයි මට හරියනම කෙනා කියලා මං හිතන්නේ. ජීවිතේට කෙනෙක් එනවා. හැබැයි සංසාරේටම හරියන එකම කෙනෙක් හම්බෙන්නේ කලාතුරකින්. එයත් එක්ක සතුටින් හිනා වෙලා ඉන්න ඕනේ. ලස්සන හිනාවක් අරන් එන්න එයා. ඉතින් ඔයත් එක්ක ජීවිත කාලෙම සතුටින් ඉන්න. හරිද? දෙන්නත් එක්ක සතුටින් ඉන්න. ඔයාලා දෙන්නට උතුරන්න හරියනවා. අදට එච්චරයි.